සුබ දවසක් හැමෝටම. අද අපි කතා කරන්න යන්නේ ජෙනරල් ඉංග්ලිෂ් පේපර් එකේ පේපර් 1 වල 7 වෙනි ප්‍රශ්නය. ඉතින් වීඩියෝ එකට යන්න කලින් ගොඩක් දරුවෝ අහව ප්‍රශ්නයකට උත්තර දෙන්න මම හිතුවා. ඒ ගොඩක් දරුවෝ අහලා තිබ්බා මම පන්ති කරනවාද මේ පන්ති වල කොහොමද සහභාගී වෙන්නේ කියලා. ඉතින් උසස් පෙළ පන්ති වලට සහභාගී වෙන්න අවශ්‍ය දරුවෙක් ඉන්නවා නම් පල්ලියා ඩිස්ක්‍රිප්ෂන් එකේ මම විස්තර දාලා තියෙනවා. ටෙලිග්‍රෑම් සහ WhatsApp groups වල විස්තර දාලා තියෙනවා. ඒ කැමති group එකකට සම්බන්ධ වෙලා ඔබගේ නම, ගම, පාසල සහ පන්තිය කියන විස්තරට කියවලා තිබ්බහම හොඳටම ප්‍රමාණවත්. ඊට පස්සේ ඉක්මනින්ම ඔබ පන්ති වලට සම්බන්ධ කරගැනීමේ කටයුතු සිද්ධ කරනවා කියන එකත් මතක් කරනවා වීඩියෝ එකට යන්න කලින්. මේ question එක reading question එකක්. අපිට දීලා තියෙන text එක read කරලා answer කරන්නයි තියෙන්නේ. අපිට ලකුණු 10ක් ලැබෙනවා. A සහ B කියලා කොටස් අපිට දෙකක් තියෙනවා. අපි question එක කියවමු. Read the following 4 news items. අපිට පේනවා පල්ලෙහා news items 4ක් දීලා තියෙනවා. And answer the questions A and B. ඊට පස්සේ A සහ B කියලා අපිට questions ලබා දීලා තියෙනවා. අපි ඒ questions වලට උත්තර ලියලා ලකුණු 10ක් පහසුවෙන්ම ලබා ගන්න පුළුවන්කම තියෙනවා. අපිට මෙතෙන්දී ලැබිලා තියෙන news item එක පළවෙනි එක තමයි past teachers appreciated. අපිට හිටපු පරණ ගුරුවරු අගය කිරීමක් ගැනයි එතෙන්දී සඳහන් වෙන්නේ. අපිට ලැබෙන දෙවෙනි news item එකේ අපිට තියෙන්නේ free medical camp එකක් ගැන. ඒ වගේම අපිට හම්බෙලා තියෙන තුන්වෙනි news item එකේ අපිට තියෙනවා a three wheeler donated to elders home. වැඩිහිටි නිවාසයකට ලබා දීපු පරිත්‍යාග කරපු ට්‍රී වීලර් එකක් ගැන තමයි එතෙන්දී කතා කරලා තියෙන්නේ. ඒ වගේම හතරවෙනි අපේ අන්තිම නිවුස් අයිටම් එක තමයි suspects transporting cattle arrested. සැකසහිත ගවයන් ප්‍රවාහනය කරපු සැකකරුවන් අත්අඩංගුවට ගත්ත අවස්ථාවක් ගැන තමයි අපේ හතරවෙනි නිවුස් අයිටම් එකේ තියෙන්නේ. අද අපි මේ රීඩින් ක්වෙස්චන් එකට උත්තර ලියන්න යන්නේ ගොඩක් පහසු ටෙක්නික් එකක් පාවිච්චි කරලා. ඒ කියන්නේ අපි ප්‍රශ්න කියවලා තමයි උත්තරේ ලියන්න යන්නේ. නැත්නම් අපි නිකරුණේ මේ ටෙක්ස්ට් එක කියවන්න යන්නේ නැහැ අද දවසේ. ඒකට අපිට අමතර කාලයක් යනවා. ඒ වගේම අපි ටෙක්ස්ට් එක කියවලා අපි නැවත උත්තර ලියන්න යනකොට අපිට අමතක වෙච්ච දේක් තිබ්බොත් අපිට ආයෙ මේක කියවන්න වෙනවා. ඒ නිසා අපි දල අවබෝධයක් ගත්තා මේ නිවුස් අයිටම්ස් තියෙන්නේ මොනවද කියන එක ගැන. ඊට පස්සේ අපි කෙලින්ම ක්වෙස්චන් එක කියලා උත්තරේ හොයාගන්නයි යන්නේ. එහෙමනම් ඒ කොටස යටතේ තියෙන ප්‍රශ්නය තමයි underline the most appropriate response. වඩාත්ම උචිතම සුදුසුම පිළිතුර underline කරන්නලු in each of the questions from 1 to 5. එකේ ඉඳලා 5 දක්වා දීලා තියෙන ප්‍රශ්න වලින්. එහෙනම් අපිට පේනවා පල්ලෙහා එකේ ඉඳන් 5 දක්වා ප්‍රශ්න දීලා තියෙනවා. අපි මේකෙන් වඩාත්ම සුදුසු පිළිතුර underline කරන්නයි දැන් හදන්නේ. අපේ පළවෙනි question එක තමයි how many persons participated in the medical camp. medical camp එකට කී දෙනෙක් සහභාගී වුණාද? ඇත්තටම මේ සම්බන්ධව news item එකක් තිබ්බා ඔබට මතක ඇති. එහෙනම් අපි තාම මේක කියුවේ නැහැ. එහෙනම් කෙලින්ම අපිට ඒක කියවලා මේකට උත්තරේ හොයාගන්න පුළුවන්. අපිට උත්තර දීලා තියෙනවා. පළවෙනි උත්තරේ exactly 500, හරියටම 500යි. දෙවෙනි උත්තරේ more than 500, 500ට වැඩි. තුන්වෙනි උත්තරේ less than 500, 500ට අඩුයි කියන එක. හතරවෙනි උත්තරේ number of participants not given. සහභාගී වෙච්ච ප්‍රමාණය දීලා නැහැ කියන එක. එහෙනම් අපි මේවෙන් තමයි උත්තරේ හොයාගන්න යන්නේ. අපි එහෙනම් news item එක කියවලා බලමු. ඉතින් අපි කියවගෙන යමු. අපිට පේනවා the All Boys Association of Ruwanwala Boys School organized a free medical camp at the school premises last Friday. පසුගිය සිකුරාදා රුවන්වැල්ල All Boys Association එක සංවිධානය කරලා තිබ්බලු සංවිධානය කළාලු මෙඩිකල් කැම්ප් එකක් නොමිලේ. පාසල් භූමියේ තමයි මේක පැවැත්විලා තියෙන්නේ. ඉතින් ඊළඟ වාක්‍යය කියනවා over 500 persons in the area attended the camp. අන්න අපිට අවශ්‍ය උත්තරේ තියෙනවා. ඉතින් අපි එතනින් එහාට කියවන්න අවශ්‍ය නැහැ. මොකද අපිට අවශ්‍ය උත්තරේ ගත්තාම ඇති අනවශ්‍ය විදිහට කාලය නාස්ති කරන්න අවශ්‍ය නැහැ. එහෙනම් over 500 persons in the area attended the camp. මේ ප්‍රදේශයේ ඉන්න 500කට වැඩි පිරිසක් තමයි සහභාගී වෙලා තියෙන්නේ. එහෙනම් අපිට අවශ්‍ය උත්තරේ අපි මෙතෙන්දී හොයාගෙනයි තියෙන්නේ. අපි එහෙනම් යමු උත්තරේ ලියන්න.
හොඳයි අපි දැන් උත්තරේ හොයාගත්තා. over 500 persons කියලා කියන්නේ අපේ උත්තරේදී අපිට හම්බ වෙනවා more than 500 කියලා. ඒ දෙකම සමානයි. ඉතින් එහෙනම් පැහැදිලි පිළිතුර more than 500 කියන පිළිතුරයි අපි මෙතෙන්දී අන්ඩර්ලයින් කළ යුත්තේ. දෙවැනි එක which of the following incidents happened on Sunday? ඉරිදා සිද්ධ වෙච්ච සිදුවීම මොකක්ද කියලා යහන්නේ. ඉරිදා දවසකදී මේක සිද්ධ වෙන්න ඕනේ. පළවෙනි උත්තරේ illegal transport of cattle. නීති විරෝධී ගව ප්‍රවාහනය. දෙවෙනි උත්තරේ donation of a three wheeler එකක් පරිත්‍යාග කිරීම. තුන්වෙනි එක medical camp. හතරවෙනි උත්තරේ trip organized by past students. ආදි ශිෂ්‍යයන් විසින් සංවිධානය කරපු ට්‍රිප් එකක් සම්බන්ධව. එහෙනම් මේ සිදුවීම් හතරෙන් මොකද්ද ඉරිදා සිදු වුණේ කියලා යහන්නේ. එහෙනම් එතෙන්දී අපිට අපේ ටෙක්ස්ට් එක කියවන්න වෙනවා. හොඳයි අපි කියවගෙන යනකොට අපිට දීලා තියෙන තුන්වෙනි ටෙක්ස්ට් එකේ අපිට පේනවා a three wheeler donated to elders home කියලා ටෙක්ස්ට් එකක්. මෙන්න මෙතන මම අන්ඩර්ලයින් කරලා තියෙනවා මේ නිවුස් අයිටම් එක පළවෙන්නේ Monday සඳුදා දවසක තමයි පළ වෙන්නේ 27 July 2020. එහෙනම් Monday කියලායි මේක මෙතන තියෙන්නේ. එහෙනම් Monday නිසා අපිට උත්තරේ ගන්න බෑ. මොකද Sunday වෙන්න ඕනේ මේ දේ සිද්ධ වෙනවා. එහෙනම් අපිට පුංචි ඉඟියක් මෙතන තියෙනවා. අපි මුලින්ම කියනකොට ඔයාලට පේනවා Social Responsibility Trust of Jayaviru Private Bank yesterday donated a three wheeler. එහෙනම් මේ Jayaviru ප්‍රයිවට් බැංක් එකෙන් ඊයේ තමයි ඩොනේට් කරලා තියෙන්නේ. ඊයේ තමයි පරිත්‍යාග කරලා තියෙන ට්‍රී වීල් එකක්. එහෙනම් මේක තමයි අපිට ලැබෙන ඉඟිය මේ උත්තරේ හොයාගන්න. එහෙනම් අපි දැන් හොයාගත්ත අපේ දෙවෙනි පිළිතුර donation of a tree wheeler. එහෙනම් දෙවෙනි question එකට උත්තරේ වෙන්න ඕනේ second answer එක donation of a tree wheeler. third question එක who or what does the pronoun they refer to in the news item 1? එහෙනම් අපිට කියනවා news item 1 වල they කියලා එකක් තියෙනවා. they කියලා pronoun එකක් තියෙනවා. මේ pronoun එක refer කරන්නේ මොන වාගේ පුද්ගලයෙකුටද මොන වාගේ දෙයකටද මේ they කියන එක refer කරන්නේ කියලායි මෙතනින් අපෙන් අහන්නේ. එහෙනම් බලමු අපි කියලා news item 1 වල they refer කරන්නේ කාටද කියලා. අපිට උත්තර කීපයක් දීලා තියෙනවා younger generation, 2 past teachers, number 3 interesting places, number 4 past students කියලා. එහෙනම් අපි ගිහින් බලමු මේවෙන් කොයි උත්තරයේද අපිට ගැලපෙන්නේ කියලා. they refer කරන්නේ කෝකටද කියලා. දැන් අපිට කියවන්න තියෙන්නේ පළවෙනි news item එක. මොකද පළවෙනි news item එකේ තියෙන they එක highlight කරලා තියෙන bold කරලා තියෙන they එක refer කරන්නේ කාටද කියලායි මෙතෙන්දී ප්‍රශ්නේ ඇහුවේ. එහෙනම් අපි කියවලා බලමු ඒ ආසන්නයේ තියෙන වාක්‍ය. Dr. Silva further said, Dr. Silva තවදුරටත් පැවසුවා that one of the objective එක අරමුණක් තමයිලු of organizing this event මේ event එක සංවිධානය කිරීමේ ඒ කියන්නේ මේ event එක සංවිධානය කිරීමේ එක අරමුණක්ලු was to set an example ආදර්ශයක් ලබා දීම. කාටද මේ ආදර්ශය ලබා දෙන්නේ? to the younger generation තරුණ පරම්පරාවට. that they should respect මොකද වුන් ගරු කළ යුතුයි and pay gratitude කෘතවේදී භාවය පළ කළ යුතුයි. ඒ වගේම to their teachers ඔවුන්ගේ ගුරුවරුන්ට. එහෙනම් කවුද මේ කෘතවේදී භාවය පළ කළ යුත්තේ? කාටද ඔවුන් කෘතවේදී භාව පළ කරන්නේ? ගුරුවරුන්ට. එහෙනම් ගුරුවරුන්ට මේ කෘතවේදී භාව පළ කළ යුත්තේ කවුද? younger generation නේ. they should respect. එහෙනම් එතන they කියලා අදහස් කරන්නේ younger generation. එහෙනම් පිළිතුර පැහැදිලි කියලා හිතනවා. හොඳයි. ඔන්න අපි තුන්වෙනි ප්‍රශ්නෙට උත්තරේ හොයාගත්තා. එතන they කියන එක refer කරන්නේ younger generation වලට. එහෙනම් අපේ පළවෙනි උත්තරේ තමයි තියන්නේ නිවැරදි පිළිතුර විදිහට underline කරන්න ඕනේ. අපේ fourth question එකෙන් අහනවා which of the following is not given in the news item?
about the illegal transport of cattle. එනම් මේ නීති විරෝධී ගව ප්‍රවාහනය සම්බන්ධයෙන් දීලා නැති ප්‍රකාශය මොකක්ද කියලා යහන්නේ. මොකද නීති විරෝධී ගව ප්‍රවාහනය සම්බන්ධයෙන් අපිට කියලා තියෙන දේවල් ටිකක් තියෙනවා ඒ නිවුස් අයිටම් එක තුල. හැබැයි එතන මේ පල්ලෙහා දීලා තියෙන අදහස් හතරෙන් එකක් එතන ප්‍රකාශ කරලා නැතිලු. එහෙනම් ඒ නැති දේ තමයි not given එක තමයි අපි මෙතෙන්දී හොයාගන්න ඕනේ. එහෙමනම් අපිට දීලා තියෙනවා මෙතන number of police officers involved මේකට නිරත වෙච්ච මේකට සම්බන්ධ වෙච්ච පොලිස් නිලධාරීන්ගේ ප්‍රමාණය ගැන දීලා තියෙනවද නැද්ද කියලා අපි බලන්න ඕනේ. අපිට number 2 දීලා තියෙනවා number of cows being transported ප්‍රවාහනය කරපු ගවයින් සංඛ්‍යාව දීලා තියෙනවද කියලා බලන්න ඕනේ. එහෙනම් අපි දීලා නැති එකයි හොයන්න ඕනේ. තුන්වෙනියට අපිට දීලා තියෙනවා which police station carries investigations කොයි පොලිසියද මේ සම්බන්ධයෙන් පරීක්ෂණ පවත්වන්නේ කියන එක දීලා තියෙනවද නැද්ද කියලා බලනකොට දීලා නැත්නම් නැති එක තමයි පිළිතුර වෙන්නේ. ඊළඟට හතරවෙනියට අපිට කියනවා when the suspects were taken into custody. කවද්ද මේ suspectsලා මේ සැකකාරයෝ සිරබාරයට අරන් යන්නේ කියන එකත් දීලා තියෙනවද නැද්ද කියලා අපි බලන්න ඕනේ. දීලා නැත්නම් ඒක තමයි පිළිතුර වෙන්න ඕනේ. එහෙනම් අපි කියවමු මේ සම්බන්ධව තියෙන නිවුස් අයිටම් එක නිවැරදි පිළිතුර සොයා ගැනීම සඳහා. ඉතින් අපි මේකට උත්තර හොයනකොට අපිට විශේෂ දේවල් කීපයක් හම්බ වෙනවා. The Biyagama police day before yesterday arrested 4 men. එහෙනම් දිනය දීලා තියෙනවා. පෙරේදා තමයි මේ දේ සිද්ධ වෙලා තියෙන්නේ. 4 දිනක් ඇරෙස්ට් කරලා තියෙනවා. ඇරෙස්ට් කරපු ප්‍රමාණයක් දීලා තියෙනවා. ප්‍රවාහනය කරපු ගවයින් ගානක් දීලා තියෙනවා 15 cows. එහෙනම් මේ දේවල් දීලා තියෙනවා. එහෙනම් අපිට පේන්නේ නැහැ මේ සිද්ධියට සම්බන්ධ වෙච්ච පොලිස් නිලධාරීන්ගේ ප්‍රමාණය. මේ සිද්ධියට සම්බන්ධ වෙච්ච පොලිස් නිලධාරීන්ගේ ප්‍රමාණය මෙතන අපිට පෙන්නලා නැහැ. එහෙනම් අපිට පැහැදිලිවම පිළිතුර විදිහට දීලා නැති ප්‍රකාශය විදිහට ගන්න පුළුවන් වෙනවා number of police officers involved. මේ සිද්ධියට ඉන්වෝල්ව් වෙච්ච පොලිස් නිලධාරීන්ගේ ප්‍රමාණය තමයි දීලා නැත්තේ. එහෙනම් පැහැදිලි උත්තරේ number 1. අපිට අන්ඩර්ලයින් කරන්න පුළුවන් උත්තරේ විදිහට number 1. මොකද ඒක තමයි දීලා නැත්තේ. Number 5. The undisclosed site in the news item 4 most nearly means. news item 4 වල අපිට තියෙනවා වචනයක් අන්ඩර්ලයින් කරලා දීලා මේකේ ආසන්නම තේරුම මොකක්ද කියලා යහන්නේ. අපිට උත්තර 4ක් දීලා තියෙනවා. a safe place. safe place කියලා කියන්නේ ආරක්ෂිත ස්ථානයක්. an open place විවෘත ස්ථානයක්. number 3 a known place හොඳින් දන්නා ස්ථානයක්. දන්නා ස්ථානයක් කියන එකයි known place කියලා අදහස් කරන්නේ. අංක 4 උත්තරය an unknown place නොදන්නා ස්ථානයක් කියන එක. එහෙනම් ඇත්තටම මේ undisclosed කියන එකේ අදහස මොකද්ද? සාමාන්‍යයෙන් අපි closed කියලා කියන්නේ වැසුණු කියන එකනේ. එහෙනම් disclosed කියන්නේ ඒකේ විරුද්ධ වචනය. disclosed කියන්නේ ඇරුණු විවෘත වෙච්ච තැනක් කියන එක. හැබැයි මේක ඉස්සරට ආයෙත් un කියලා එකතු කරලා තියෙනවා පදයක්. prefixes එකක්, prefix එකක් එකතු කරලා තියෙනවා. එතකොට නැවතත් ඒක විරුද්ධ වචනයක් බාටපත් වෙනවා. එහෙනම් වැසුණු කියන එක හැඟවුණු කියන තේරුමක් තමයි මෙතන තියෙන්නේ. එහෙනම් undisclosed site කියලා කියන්නේ unknown place කියන එකටයි සමාන වෙන්නේ. එහෙනම් පිළිතුර විය යුත්තේ an unknown place සැඟවුණු තැනක්. සැඟවුණු නැත්නම් රහසිගත ස්ථානයක් කියන එකයි මේකේ පිළිතුර. එහෙනම් අපිට පිළිතුර මෙතෙන්දී අන්ඩර්ලයින් කරන්න පුළුවන් an unknown place කියලා. අපි යනවා දැන් B කොටසට උත්තර ලියන්න. Do the following statements agree with the information given in the above text. එහෙනම් පල්ලෙහා දීලා තියෙනවා ප්‍රකාශන ටිකක් ඔබට පේනවා. මේ ප්‍රකාශන ටික අපේ ටෙක්ස්ට් එකත් එක්ක කොයි විදිහට එකඟ වෙනවද කියලායි අපි මෙතෙන්දී උත්තර ලියන්න ඕනේ. එහෙනම් in boxes 6 to 10 write true false or not given. එහෙනම් අපි උත්තර ලියන්න ඕනේ කොහොමද? true ද false ද not given ද කියලා. එහෙනම් true කියලා අපි ලියන්නේ කොයි වගේ අවස්ථාවලද? if the statement is correct.
අපිට මේ පල්ලෙහා 6 ඉඳන් 10 වෙනකන් දීලා තියෙන ස්ටේට්මන්ට් එක නිවැරදි නම් අපේ ටෙක්ස්ට් එකට අනුව නිවැරදි නම් අපි ලියන්න ඕනේ true කියලා. ඒ වගේම ඒ ප්‍රකාශය වැරදි නම් අපි ලියන්න ඕනේ if the statement is wrong අපි false කියලා ලියන්න ඕනේ මේ box එක ඇතුලේ. ඒ වගේම අපිට මේ ප්‍රකාශය දීලා නැත්නම් if there is no sufficient information අපිට දීලා තියෙන ප්‍රකාශය සම්බන්ධයෙන් අදාළ තොරතුරු මොකුත් නැත්නම් ප්‍රමාණවත් තොරතුරක් නැත්නම් අපේ ටෙක්ස්ට් එකේ අපි ලියන්න ඕනේ ඒ ඉස්සරහෙන් box එක ඇතුලේ not given කියන පිළිතුරයි. අපි බලමු 6 වෙනි එකෙන් අපිට කියන්නේ මොකක්ද කියලා. 6 වෙනි ස්ටේට්මන්ට් එක during the trip එක අතරතුරේදී the past teachers visited the Situlpawwa temple before they had their lunch. ඒ කියන්නේ මොකක්ද? trip එක අතරතුරේදී past teachersලා පරණ ගුරුවරු ටික විශ්‍රාමලත් ගුරුවරු ටික visited the Situlpawwa Situlpawwa විහාරය බලන්න ගියාලු. before they had their lunch එක ගන්න කලින්. එහෙනම් ගුරුවරු ටික Situlpawwa බලන්න ගියා නම් ලන්ච් එකට කලින්. මේ ප්‍රකාශය නිවැරදි වේ යුතුයි. එහෙනම් අපි දන්නේ මේක හරිද වැරදිද කියලා. මොකද අපි ඒක කියවලා බැලුවේ නැහැ. එහෙනම් අපි යමු ඒ ටෙක්ස්ට් එක ඒ නිවුස් පේපර් අයිටම් එක කියවලා බලන්න මේ ප්‍රකාශය හරිද කියලා. හොඳයි අපි කියවලා බලනකොට අපිට මෙන්න මෙතන පේනවා past teachers appreciated කියන news item එකේ our teachers first visited the Situlpawwa temple. අපේ ගුරුවරු මුලින්ම විසිට් කරේ Situlpawwa විහාරස්ථානය where they engaged in a number of religious activities. එතෙන්දී ඒගොල්ලෝ ගොඩාක් ආගමික කටයුතු වල නිරත වුණා. Then they visited several interesting places in the south and had lunch at the Navy camp in Tangalla. ඊට පස්සේ තමයි ඒගොල්ලෝ දකුණු පළාතේ තියෙන Navy camp එකේදී lunch එක අරන් තියෙන්නේ ගොඩක් interesting places visit කරාට පස්සේ. එහෙනම් හොඳටම පැහැදිලි Situlpawwa බලන්න ගියාට පස්සේ තමයි විහාරස්ථානය බලන්න ගියාට පස්සේ තමයි මේගොල්ලෝ lunch එක ගන්නෙ. එහෙනම් අපිට ඉතින්ති උත්තරේ true කියලා දාන්න පුළුවන්කම තියෙනවා මේ ප්‍රකාශයත් එක්ක. අපි 6 වෙනි එකේ ප්‍රකාශය තමයි ස්ටේට්මන්ට් එක තමයි the only aim of organizing the past teachers trip was to set an example to young generation. මේ past teachers ලාගේ trip එක සංවිධානය කිරීමේ එකම අරමුණ තමයිලු තරුණ පරම්පරාවට ආදර්ශයක් ලබා දෙන එක. එහෙනම් මේක හරිද වැරදිද දීලා නැද්ද කියන එකයි අපි බලන්න ඕනේ. එහෙනම් අපි යමු ප්‍රකාශය කියවලා බලන්න. මෙතන කියනවා Dr. Silva further said that one of the objectives of organizing this event was to set an example to the younger generation. ඒ කියන්නේ Dr. Silva තවදුරටත් කිව්වා එක අරමුණක් තමයිලු මේ ඉවෙන්ට් එක සංවිධානය කරන එකේ තරුණ පරම්පරාවට ආදර්ශයක් දෙන එක. එහෙනම් මේකේ එක අරමුණක් තමයි තරුණ පරම්පරාවට ආදර්ශයක් දීම. එහෙම නැතුව මේකේ තියෙන සම්පූර්ණ අරමුණම මේක නෙවෙයි. මේකේ තියෙන එක අරමුණක් විතරයි තරුණ පරම්පරාවට ආදර්ශයක් සැපයීම. එහෙනම් එකම අරමුණ කියන එක වැරදි. එහෙනම් මොකද එක අරමුණක් විතරයි නැත්තම් මේ ප්‍රකාශයේ කියන විදිහට the only aim කියලා කියන්න බෑ. එකම අරමුණ නෙවෙයි. අරමුණු ගොඩක් තියෙන්න ඇති. ඒවෙන් එක අරමුණක් විතරයි මේ තරුණ පරම්පරාවට ආදර්ශයක් ලබා දෙන්න. එහෙනම් මේක ප්‍රකාශය වැරදි කියලා අපිට කියන්නේ. එහෙනම් අපි false කියන උත්තරය තමයි මෙතෙන්දී පාවිච්චි කරන්න වෙන්නේ. All the items distributed among the participants. ඒ කියන්නේ සහභාගී වෙච්ච අයට දීපු සියලුම දේවල් of the medical camp. ඒ කියන්නේ medical camp එකට සහභාගී වෙච්ච හැමෝටම දීපු දේවල් ටික සහභාගී වෙච්ච අයට දීපු සියලුම දේවල් were donated. පරිත්‍යාග කළේ by the past students of Ruwanwැල්ල Boys School. රුවන්වැල්ල පිරිමි විද්‍යාලයේ පරණ ශිෂ්‍යෝ ආදි ශිෂ්‍යෝ තමයි මේ පරිත්‍යාගයන් කරේ කියලා කියනවා. එහෙනම් මේක ඇත්තද වැරදිද දීලා නැද්ද කියලායි අපි බලන්න ඕනේ. එහෙනම් යන් අපි
කියවලා බලන්න මේකේ ඇත්ත නැත්ත ගැන. එහෙමනම් මෙතන කියනවා mosquito nets, dry rations, clothes and stationery for school children received from different organizations and other donors were distributed among the participants. එනම් පැහැදිලිවම කියනවා මෙතන mosquito nets, dry rations ඒ කියන්නේ වියලි සලාකයන්, clothes ඇඳුම් ಜಾති and stationery ලිපි ද්‍රව්‍ය for school children received. මේවා ලැබෙන්නේ කොහෙන්ද? from different organizations. විවිධ සංවිධාන වලින් තමයි ලබා දීලා තියෙන්නේ. and other donors. අනිකුත් පරිත්‍යාගශීලීන්ගෙන් තමයි මේවා ලැබෙන්නේ. නැත්නම් ආදි ශිෂ්‍යයින්ගෙන් නෙවෙයි කියන එක මෙතනින් අපිට පැහැදිලි වෙනවා. එහෙනම් අපිට මේ පිළිතුර ප්‍රකාශය වැරදි ප්‍රකාශයක් කියලා පැහැදිලිවම සඳහන් කරන්න පුළුවන්කම තියෙනවා මෙතෙන්දී. එහෙනම් මේ පිළිතුරත් false කියලා තමයි අපිට දාන්න වෙන්නේ 8 වෙනි එකට. 9th statement, නවවෙනි ප්‍රකාශනය. The elders home had informed that they were in need of a vehicle. වැඩිහිටි නිවාසයෙන් දන්නලා තිබුණලු ඒගොල්ලන්ට වාහනයක් අවශ්‍යයි කියලා. එහෙනම් මේක ඇත්තද නැත්තද කියලා තමයි අපි බලන්න යන්නේ. එහෙනම් අපි කියවලා බලමු මේක ඇත්තද මේක වැරදිද නැත්නම් දීලා නැද්ද කියන එක. හොඳයි අපි මේ a three wheeler donated to elders home කියන newspaper item එක කියවනකොට අපිට පැහැදිලි වෙනවා මෙතන තියෙනවා yesterday donated the three wheeler to the Kaduwela elders home in response to a request from the home. එහෙනම් request එකකට අනුව in response to a request එකකට ප්‍රතිචාරයක් විදිහට. ඒ කියන්නේ ඉල්ලීමකට ප්‍රතිචාරයක් විදිහට තමයි මේගොල්ලන්ට මේ ත්‍රී වීල් එක ලැබෙන්නේ. එහෙනම් පැහැදිලි උත්තරේ මේගොල්ලෝ ඉල්ලීමක් කරලා තියෙනවා. එල්ඩර්ස් හෝම් එකෙන් ඉල්ලීමක් කරලා තියෙනවා. එහෙනම් මේකට ලැබිච්ච උත්තරයක් විදිහට තමයි මේගොල්ලන්ට ත්‍රී වීල් එකක් ලැබෙන්නේ. එහෙනම් මේ ප්‍රකාශය නිවැරදි කියලා අපිට කියන්න පුළුවන්. එහෙනම් අපි 9 වෙනි එකට උත්තරේ true කියලා දාන්න පුළුවන් පැහැදිලිවම. හොඳයි දැන් අපිට තියෙන අපේ අන්තිම ප්‍රකාශය 10 වෙනි ප්‍රකාශය නිවැරදිද කියලා බලන්න. නිවැරදිද වැරදිද නැත්නම් දීලා නැද්ද කියලායි අපි බලන්න යන්නේ. හොඳයි 10 වෙනි ප්‍රකාශය අපිට කියනවා the suspects arrested were transporting the cattle using a lorry. ඒ කියන්නේ මේ අත්අඩංගුවට ගත්තු සැකකරුවෝ ගවයෝ ප්‍රවාහනය කරමින් තිබ්බේ ලොරියකලු. අත්අඩංගුවට ගත්ත සැකකරුවෝ විසින් මේ ගවයෝ ටික ප්‍රවාහනය කරගෙන ගියේ ලොරියකලු. එහෙනම් මේක ඇත්තද මේක දීලා නැද්ද මේක වැරදිද කියලායි අපි බලන්න ඕනේ. එහෙනම් අපි කියවලා බලමු මේ ප්‍රකාශය සම්බන්ධව. හොඳයි අපි ඒක කියවලා බලමු. Suspects transporting cattle arrested. The Begama police day before yesterday arrested 4 men who were allegedly transporting a herd of cattle consisting of 15 cows in Markola area. තාම අපිට ලොරියක් ගැන නම් හම්බුනේ නැහැ. අපි කියවගෙන යමු. The suspects were transporting the cattle to an undisclosed site to be slaughtered. The police officers were on a routine patrol in the area at the time when they arrested the 4 men. The suspects and the cattle were taken to the Begama police for further investigations. තාම නම් අපිට එහෙම එකක් හම්බුනේ නැහැ. අපි කියවලත් ඉවරයි. එහෙනම් පැහැදිලි නේද? දීලා නැහැ මේ වගේ ප්‍රකාශයක්. ලොරියක ප්‍රවාහනය කරපු බවක් මේ ගවයෝ අපිට දීලා නැහැ මේ නිවුස් අයිටම් එක තුල. එහෙනම් not given කියන එක බොහොම පැහැදිලි. එහෙනම් අපිට පිළිතුර විදිහට භාවිතා කරන්න පුළුවන් මෙතෙන්දී not given කියලා. හොඳයි ඉතින් අදත් අපි කතා කරේ A level දූ දරුවන්ට ලේසියෙන්ම ලකුණු 10ක් ගන්න පුළුවන්. ඊටාම ලේසි ප්‍රශ්නයක්. ලේසියෙන් කොහොමද ලකුණු ගන්න කාලය ඉතිරි කරගෙන කියන ටෙක්නික් එකකුත් එක්ක කොහොමද අපි ලකුණු ගන්නෙ කියන එකයි අපි අද කතා කරේ. ඉතින් හැමෝටම ලේසියෙන් ලකුණු 10ක් ගන්න පුළුවන් ප්‍රශ්නයක් මේක. ඉතින් මේ ප්‍රශ්නය තවදුරටත් ප්‍රැක්ටිස් කරන්න channel එකේ වීඩියෝ එක කීප සැරයක් බලන්න අනිත් අයට යාළුවන්ට ෂෙයා කරන්න.
අපි ළඟදිම බලාපොරොත්තු වෙනවා තවත් වීඩියෝ එකකින් ඔයාලව හම්බ වෙන්න. ඊටාම වැදගත් වීඩියෝ එකකින්. එහෙනම් අපිත් එක්ක දිගටම රැඳිලා ඉන්න, අපිව ෂෙයා කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න කියලාත් හැමෝගෙම ආදරෙන්ම ඉල්ලා සිටිනවා, ආදරෙන් මතක් කරනවා. එහෙනම් අපිත් එක්ක දිගටම රැඳිලා ඉන්න. අපි හැකි ඉක්මනින් තවත් මේ වගේ වැදගත් වීඩියෝ එකකින් හම්බ වෙන්න බලාපොරොත්තු වෙනවා. එහෙනම් හැමෝටම බොහොම ස්තුතිවන්ත වෙනවා. Thank you very much for watching this important video. See you. Bye bye.